අයිබෝන් කියලා පිළිගන්නවා සයිබර් දෙවිලි අපේ YouTube channel එකෙත් එකතු වෙලා යන හැම කෙනෙක්ටම. ඉතින් අද මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ අවසාන සහ අන්තිම වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ සීරීස් එකත් එක්ක වාර ඇඳලි හිටියනම් ඉතින් මේ වීඩියෝ එකේ මොනවාද අපි මේ වීඩියෝ සීරීස් වල කතා කරේ සහ Fiverr වලින් මොනවාද කරන්න පුළුවන් දේවල් ටික කියන සම්බන්ධයෙන් හැම දෙයක්ම කතා කරලා ඉවරයි මේ වෙනකොට. ඉතින් මේ අවසාන මාතෘකාව වෙන්නේ අපි Fiverr වලින් සාර්ථක වෙන්න නම් සහ සාර්ථක වෙලා ඉදිරියට ගමනක් යන්න ඕන නම් අපි මොනවද කරන්න ඕනේ කියන ටික තමයි මෙන්න මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ. ඉතින් මතක් කරන්න ඕනේ Fiverr එකත් එක්ක ඔයා වැඩ කරනවා නම් ඔයා හැමතිස්සම ක්‍රියේටිව් විදිහට හිතන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඔයා ක්‍රියේටිව් කෙනෙක් වෙන්න ඕනේ. අන්න එහෙම කෙනෙක් නම් ඔයාට අවස්ථාව තියෙනවා Fiverr කරහා සාර්ථක වෙන්න. සහ ඔයාට එන ඕඩර්ස් පුළුවන් තරම් ඉක්මනට ඩිලිවරි කරන්න ඕනේ. ඒ වගේම තමයි බය කෙනෙක් මැසේජ් එකක් දැම්මට පස්සේ ඉක්මනින් රිප්ලයි කරන්න බලන්න. අද මැසේජ් එක දැම්ම නම් බය හෙට වෙද්දී ඒකට රිප්ලයි යවන්න එපා. ඒකට අදම ඔය රිප්ලයි එකක් ගන්න පුරුදු වෙන්න. ඉතින් ඒ රිප්ලයි එකක් ගන්නවට අවස්ථාව තියෙනවට පුළුවන් Fiverr app එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයාගේ ෆෝන් එකට. Fiverr app එක මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා හැමතිස්සෙම ඔන්ලයින් ඉන්න. ඉතින් හැමතිස්සෙම ඔන්ලයින් ඉන්න හරහා ඔයාට පුළුවන් ඕඩර්ස් එකක් ගන්න වගේම සහ බය එක්ක හොඳට කතා කරලා ඉන්න. ඒ වගේම තමයි ආචාරශීලීව උත්තර දෙන්න. හැමතිස්සෙම සර් කියන වචනේ පාවිච්චි කරන්න. හැමතිස්සෙම මිස් කියන වචනේ පාවිච්චි කරන්න. හැමතිස්සෙම එයාලට ගරුත්වයක් දෙලා කතා කරන්න. මොකද එයාලා තමයි අපෙන් සේවව ගන්න සල්ලි දීලා. ඉතින් ඒ ටිකක් තියෙන්න ඕනේ සහ මම මෙන්න මේ ඔයාට පේන Fiverr ෆෝරම් එකට එන්න ඕනේ. ඉතින් මේ Fiverr ෆෝරම් එකට එන්න ඔයාට අවස්ථාව තියෙනවා. ඔයාගේ කමියුනිටි කියන ටැබ් එකට එන්න. මම මේක යන්න. මෙතන කමියුනිටි කියලා එකක් තියෙනවා. ඉතින් මේ කමියුනිටි එකේ ඔයාලට පේනවා ෆෝරම් කියලා එකක්. ඉතින් මේකට ආවට පස්සේදී ඔයාලට මෙන්න මේ සයිට් එක තමයි ඉන්ටර්ෆේස් එක විදියට දකින්න පුළුවන් එන්නේ. ඉතින් මේ හැමතිස්සෙම ඔයා Fiverr එකත් එක්ක ගනුදෙනු කරනවා නම් මේකේ තියෙන ෆෝරම් එක හරහා ඔයාලට තව ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙනවා. ඉතින් ෆෝරම් එක මේකේ තියෙන ඉවෙන්ට් බලන්න පුළුවන් සහ බ්ලොග් එක හරහා හැමතිස්සෙම මේකේ තියෙන බ්ලොග් යූස් කරන්න. මේ බ්ලොග් එකක් ඔයාලට කියවන්න ඉංග්‍රීසි බැරි නම් ඔයාලට පුළුවන් Google Translate කියන එක්ස්ටෙන්ෂන් එක මේකෙදි ලින්ක් කරගෙන ඔයාලට මේ සයිට් එකම උනත් සිංහලවට පරිවර්තනය කරලා මේකේ තියෙන දේවල් අනිවාර්යයෙන්ම කියවන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔය ටික තමයි තියෙන්නේ සහ මේකත් එක්ක වැඩ කරනවා නම් ඔයාට ඕඩර් එකක් තියෙනවා නම් ඔයාට ඕඩර් එකක් ආවා නම් ඒ වෙලාවේ ඔයාට ඕඩර් එක කරන්න බැරි නම් සහ ඒක බයට ඒක පැහැදිලි කරලා දෙන්න මට මේ වෙලාවේ කරන්න බෑ මම මේ වෙලාවේ මේ ඕඩර් එක කැන්සල් කරනවා කියලා එයත් එක හිතවත් වෙලා මේ දේ කරන්න මට පස්සේ මට පොඩි වෙලාවක් දෙන්න පුළුවන්ද කියලා බයස් එක කතා කරගෙන ආචාරශීලීව මේ වැඩේ සාර්ථකව මම කරලා දෙන්නම් මට පොඩි වෙලාවක් දෙන්න සහ දවසක් දෙන්න කියලා කිව්වොත් එයාලා අහන්න නැති වෙන එකක් නැහැ. එයාලට ඉක්මන් නම් විතරක් එයාලා වෙන කෙනෙක් හොයාගනි. ඉතින් ඔයාලා වෙන වැඩ කරනවා නම් ඔයාලට ඒකට අවස්ථාව ගන්න එපා. වැඩ ගොඩ ගහ ගන්න එපා. ඉතින් ඒ වෙලාවට ඔයාට පුළුවන් ඕඩර් එක කැන්සල් කරලා ඉන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් ඔයාට බය කෙනෙක් ආවට පස්සේ දෙයාට බෝනස් එකක් විදියට බෝනස් එකක් දාලා ඔයාට වැඩේ කරලා දෙන්න. ඉතින් මේව තමයි අනිවාර්යෙන්ම සාර්ථක වෙන්න ට්‍රිප්ස් විදියට පාවිච්චි කරන්න ඕන. ඉතින් මම අර කියපු විදියට ඔයා ක්‍රියේටිව් විදියට හිතන්න සහ ආචාරශීලීව වැඩ කරන්න සහ හැමතිස්සෙම ගරුත්වයක් දීලා කතා කරන්න. හැමතිස්සෙම මේ Fiverr ෆෝරම් එක බ්ලොග් එක මේකේ තියෙන රිසෝසස් පාවිච්චි කරලා බලන්න සහ ඉවෙන්ට් තියෙන මේ ඉවෙන්ට් මොනවද කියලාත් ඔයාලා බලන්න. මේක මෙන්න මේ ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මේ ඉවෙන්ට් මෙන්න මෙතන තියෙන ඔක්කොම Fiverr එකෙන් කරන වැඩ. ඉතින් මෙතනට ඇවිල්ලා ඔයාලට පුළුවන් අප්ඩේට් වෙන්න Fiverr එක සම්බන්ධයෙන් තියෙන වැඩ. අනිවාර්යයෙන්ම සාර්ථක වෙන්න පුළුවන් Fiverr හරහා. ඒ වගේම තමයි ඔයා සබ් ඕඩර්ස් දෙන්න බලාපොරොත්තු වෙන Fiverr එකත් එක්ක ජොයින් වෙනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ Fiverr කියන එකේ ඉවෙන්ට් එක බ්ලොග් සහ ෆෝරම් කියන දේවල් අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනේ සහ රිසෝසස් තියෙන මේකේ ඕන තරම් රිසෝසස් තියෙන මේ රිසෝසස් හරහා ඔයාලට සාර්ථක වීම ක්‍රම පාවිච්චි කරන්න පුළුවන් මේ Fiverr එකේ කමියුනිටි බ්ලොග් කමියුනිටි එක හරහා. ඉතින් ඔක තමයි මේ වීඩියෝ එකත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලට සුබ දවසක් සහ මගේ Fiverr course එකත් එක්ක ජොයින් වෙලා හිටපු ඔයාලා හැම කෙනෙක්ටම ස්තුතියි කියලා මතක් කරන්න. ඒ වගේම තමයි මගේ YouTube channel එක දැනටමත් ඔයා subscribe කරලා නැත්නම් සහ මේ video series එක හොඳයි නම් විතරක් අන්තිමට subscribe කරන්න. ඒ වගේම තමයි මේ video series එක ගැන මොනවද හිතන්නේ කියන එකත් ඔයා මේ වීඩියෝ එක අවසානයේ comment එකක් විදියට ලියලා යන්න. එහෙනම් ඔයාලා හැම කෙනෙක්ටම සුබ දවසක්.